Saturday Night Movie Review. මේ සතියේ මූවි එක සුපිරි වීරයන්ට කැමති ඔයාලට. Avengers Endgame. සුපිරි වීරයන්ගේ Avengers movie series එකේ අවසාන මූවි එක තමයි Avengers Endgame. Avengers Infinity movie එකේදී තානෝස්ට ඇවෙන්ජර්ස්ලා දරුණු විදිහට පරාජය වෙනවා. මේ සටන හේතුවෙන් පෘථිවියේ ජීවත් වෙන මිනිස්සුන්ගෙනුත් භාගෙට භාගයක් විනාශ වෙලා යනවා. මේ සිදුවීමෙන් කලකිරීමට පත්වෙන ඇවෙන්ජර්ස් ටීම් එක මේ වෙනකොට ඉන්නේ විසිරිලා. කතාවේ ටර්නින් පොයින්ට් එක තමයි ඇන්ට්-මෑන්. ඇන්ට්-මෑන් මේ වෙනකොට ක්වොන්ටම් එකක හිර වෙලයි ඉන්නේ. පෘථිවියේ කාලයෙන් වසර 5ක් ඔහු ක්වොන්ටම් එකේ හිර වෙලා ඉන්නවා. කොහොම හරි ඔහුට පුළුවන් වෙනවා මේ ක්වොන්ටම් එකෙන් එළියට එන්න. එළියට එන ඇන්ට්-මෑන් පෘථිවියට වෙලා තියෙන විනාශය දැනගන්නවා. මේ විනාශය ආපස්සට හරවන්න පුළුවන් ක්‍රමයකුත් එක්ක ඇන්ට්-මෑන් ඇවෙන්ජර්ස් ටීම් එක හොයාගෙන යනවා. මේ ක්‍රමයට උත්තරේ තමයි ඉන්ෆිනිටි ස්ටෝන් එක සහ ක්වොන්ටම් එක. ප්‍රේක්ෂක ඔබ නොහිතන විදිහේ අවසානයක් මේ මූවි එකෙන් බලන්න පුළුවන්. කුතුහලය පිරුණු ඇවෙන්ජර්ස් එන්ඩ්ගේම් මූවි එක බලන්න එකතු වෙන්න මේ සතියේත් ITN Saturday Night Movie සමග.